පක්ෂයේ විශේෂ සාකච්ඡාවක් මේ තිබෙන්නේ. ඒක මූලික අරමුණ තමයි මේ රටේ නීතිය ආධිපත්‍ය ආරක්ෂා කිරීමත් ඒ වගේම අධිකරණයේ ස්වාධීනත්වය රැක ගැනීමත් වෙනුවෙන් සියලු දේශපාලන පක්ෂවල නායකයින් සහ මහලේකම්වරුන්ගේ හමුවක් හැටියට මේ සාකච්ඡාව සූදානම් කරලා තිබෙන්නේ. ඉතින් මේ සාකච්ඡාව සමග ජන බලවේගයේ නායක ඒ වගේ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මැතිතුමා කැඳවලා තිබෙන්නේ. ඒ සඳහා එක්සත් ජාතික පක්ෂය ඇතුළු දේශපාලන පක්ෂ ගණනාවක් සහභාගී වන බව දැනටමත් දැනුම් දීලා තිබෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ වර්තමාන ආණ්ඩුව මේ රටේ නීති ආධිපත්‍යයට එල්ල කරන තර්ජනය සහ අධිකරණයේ ස්වාධීනත්වයට එල්ල කරන ප්‍රහාරය පිළිබඳව ඒකාබද්ධ විරෝධතා ව්‍යාපාරයකට යන්න. මේක ආරම්භක අවස්ථාවක්. මොකද ආණ්ඩුව ගැන ලොකු කඩාගෙන වැටීමක් එහෙම නැත්නම් කලකිරීමක් මේ රටේ ජනතාව තුළ ඇති වෙලා තිබෙනවා. මේක ඉතා භයානකයි. ඒ නිසා තවදුරටත් මේ ආකාරයෙන් ආණ්ඩුව ගමන් කළොත් නීතිය ගණන් ගන්නේ නැතුව ඒ වගේම අධිකරණය හැල්ලුවට පත් කරමින් ඒ වගේම Tamanට ඕන දේ කර ගැනීම සඳහා සියලු ප්‍රතිපාදන පාවිච්චි කරන්න උත්සාහ කරනවා නම් එතන ප්‍රජාතන්ත්‍රවාදය රැකෙන්නේ නැහැ. ඒ නිසා අපි කියන්නේ මේ රටේ මිනිසුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් එවැනි ආකාරයේ සංවිධානාත්මක වැඩපිළිවෙලකට යාම අවශ්‍යයි. ඒ වෙනුවෙන් තමයි අද මේ සාකච්ඡාව සූදානම් කරලා තිබෙන්නේ. දැන් රනිල් වික්‍රමසිංහ මහතා එනවද කොහොමද? මේ සාකච්ඡාව සඳහා එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතා සහ අනික් දේශපාලන පක්ෂ ගණනාවක නායකින් සහ ලේකම්වරුන් සහභාගී වන බව දැනටමත් ස්ථීර කර තිබෙනවා. ඒ සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ආරාධනාව පිළිඅරගෙන තිබෙනවා. ඔහු විපක්ෂ නායකවරයා හැටියට නිල වශයෙන් ඒ ආරාධනා කරලා තිබෙන්නේ. දැන් මොකද පොහොට්ටුව එනවද කොහොමද? දැනට අපි ආරාධනා කරලා තිබෙනවා. එතකොට මේ සියලු දෙනාගෙන් අපි බලාපොරොත්තු වෙන්නේ සහභාගීත්වය. ඉතින් මම දන්න හැටියට නම් පොහොට්ටුව පැත්තෙනොත් නාමල් රාජපක්ෂ මහතා සහභාගී වන බව දැනුම් දීලා තිබෙනවායි කියලා වාර්තා වෙනවා. ඉතින් ඒක අපිට හවසට බලා ගන්න පුළුවන්. දැන් ආණ්ඩුව බය වෙයිද? නෑ, ආණ්ඩුව බය වෙන්න ඕනේ ජනතාවට. මොකද ආණ්ඩුව කරන්නේ ජනතාවට උණු පොරොන්දු ටික ඉටු කිරීම නෙවෙයිනේ. දැන් බලන්න ප්‍රතිපත්ති ප්‍රකාශනයක් වුන් රටට ඉදිරිපත් කළා. ඒ වගේම ඔවුන්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ හරහා රට කියපු දේවල් බොහෝමයක් තිබෙනවා. දැන් සම්පූර්ණ ආණ්ඩුකම ව්‍යවස්ථාවක් නව ව්‍යවස්ථාවක් ඉදිරිපත් කරනවායි කියපු ආණ්ඩුව ඒක පැත්තකට දාලා ඒ වෙනුවෙන් අද මේ විනිශ්චයකාරවරුන් ස්වල්ප දෙනෙක්ගේ සේවා දීර්ඝ කිරීමක් සඳහා යෝජනා ඉදිරිපත් කරනවා. දැන් මේක ඇයි ඉදිරිපත් කරන්නේ? දැන් මේක ගැන මම දැක්කා ආණ්ඩුවේ මාධ්‍ය ප්‍රකාශකවරයා නලින්ද ජයසිංහ ප්‍රකාශ කළා තියෙනවා මේ නඩු කටයුතු ඉක්මන් කිරීම සඳහා මෙවැනි තීරණයකට ආණ්ඩුව යනවායි කියලා. ඒක අමූලික බොරුවක්නේ. නඩු කටයුතු ඉක්මන් කරන්න නම් කරන්න තිබෙන කාරණා කීපයක් තිබෙනවා. එකක් තමයි ශ්‍රේෂ්ඨාධිකරණයේ සහ අභියාචනාධිකරණයේ දැනට තියෙන පුරප්පාඩු වහා සම්පූර්ණ කිරීම. ආරංචිය හැටියට පුරප්පාඩු 8ක් තිබෙනවා. ඉතින් ඒ 8 නොපුරවා දැන් මාස ගණනාවක් තිස්සේ ආණ්ඩුව කරාරින්නේ ඇයි? ඒ කරාරීම නිසාම නඩු කටයුතු කොච්චර ප්‍රමාද වෙනවද කියලා බලන්න. දෙක, දැන් අලුතෙන් අපි හිතමු මේ පුරප්පාඩු වලටයි ඔය විශ්‍රාම යන අයටයි පත්වන විනිශ්චයකාරවරුන් මේ කටයුත්ත කරගෙන යන්නේ නැහැ කියලා කතාවක්ද මේ කියන්නේ. එතකොට ඒ විනිශ්චයකාරවරුන් අලුතෙන් පත් වුණාම මේ නඩු කටයුතු වල කාර්යක්ෂම භාවය ඇති කරන්න, ඒ වගේ වේගවත් කරන්න ඔවුන් ප්‍රමාණවත් නොවේයි කියලාද මේ කියන්නේ. ඉතින් මේක ඇත්තටම මේ විනිශ්චයකාරවරුන් තදබල ලෙස හැල්ලුවට පත් කිරීමක් නේ ආණ්ඩුව කරන්නේ.